සමන් කිරියල්ල මැත්තම තුමාට මිනිත්තු 13ක කාලයක් තියෙනවා. ගරු නියු ජගතාරණකතුරුනි, ඇත්ත වශයෙන්ම මේ පදත දිහා බලනකොට අපිට පේන දෙයක් තමයි රජයේ බංකොලොත් උනාම IMF එනවා, ජාත්‍යන්තර සංවිධාන පස්සේ දුවනවා, ජනාධිපතිතුමා කියපු විදිහට හිඟා කඩනවා. හැබැයි රටේ සාමාන්‍ය ජනතාව බංකොලොත් උනාම අද ඇත්ත වශයෙන්ම ඔවුන්ගේ දේපළ උගස් තියලා තියෙන්නේ, කනකර උගස් තියලා තියෙන්නේ, දැන් ඉතුරුලා තියෙන මේ ගෙදර තියෙන චංචල දේපළ විතරයි. අයිස් පෙට්ටිය, වාහනය, ටීවී එක, දැන් මේ පරද ගේන්නේ ඒ වගේ දේපළ බැංකුවකට තියලා යම්කිසි මුදලක් ලබා ගන්න. ඉතින් ගරු ඇමතිතුමා කිව්වා මේ දේශීලතාවය වැඩි කර ගන්න කියලා. ඒක එක පැත්තක් හරි, නමුත් අනිත් පැත්ත තමයි දැන් සාමාන්‍ය ජනතාවට දැන් උග්‍රසට තියෙන දෙයක් නැහැ. ඉඩම උගස් තියලා, කනකර උගස් තියලා, දැන් ඉතුරුලා තියෙන ගෙදර තියෙන අයිස් පෙට්ටියයි ටීවී එකයි කාර් එකයි, දැන් එව්වත් උගස් තියලා මුදලක් ලබා ගන්න මාර්ගයක් තමයි අද මෙතුමා ඉදිරිපත් කරන්නේ. ඉතින් අපි දන්නවා මේ රටේ සාමාන්‍ය ජනතාව ඉන්න තත්ත්වයේදී අපිට විරුද්ධ වෙන්න බෑ. මොකද මේ අය කරන්නේ නායකාරයෝ මේ කරන්නේ ආණ්ඩුව මුළු ලෝකෙටම ඩාය වෙලා අවුරුද්දකට ඇමරිකන් ඩොලර් බිලියන 6ක් ගෙවන්න ඕන ණය. දැන් අවුරුදු දෙකකට ණය ගෙවලා නැහැ. ඒකයි මේ ෂෝ එක දාගෙන ඉන්නේ. මම හැමදාම ඔබතුමාට කියනවා අවුරුදු දෙකකට ණය ගෙවලා නැහැ. ණය ගෙවන්න නැතුව හොඳට රඟපානවා. ඉතින් ඇත්ත වශයෙන්ම අපේ අර්බුදයට බොල. දැන් අපේ ගරු ඇමතිතුමා කිව්වා මේ මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමා බොහොම කනගාටු වුණා එතුමාගේ පෙන්වා දීම් ගැන කියලා. ගරු ඇමතිතුමනි, ගරු නියෝජ්‍ය කතාටාගේතුමනි, මම ඔබතුමාට හැමදාම කියනවා I don't want to be disturbed man. මේ මම කතා කරන්නේ ඩිස්ටර්බ් කරන්න එපා, යන්න පැත්තකට. මේ කච්චේරියක් නෙමෙයි. ගරු නියෝජ්‍ය කතාරේති බව ඔබතුමාට හැමදාම කියනවා මහා බැංකුවයි මුදල් අමාත්‍යාංශයයි මේ පාර්ලිමේන්තුවට කිව්වද රට බංකොලොත් කියලා කිව්වද? නියෝජ්‍ය ඇමතිතුමා කිව්වද? දැන් ඔබතුමා මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමාගේ පෙන්වා දීම ගැන කිව්වා. බංකොලොත් වෙන්න කලින් කවුද කිව්වේ මහා බැංකුවේ හරි මුදල් අමාත්‍යාංශයේ හරි අපේ රට බංකොලොත් වේගෙන යනවා කියලා කිව්වද? ඒකයි අපිට තියෙන ප්‍රශ්නේ. අපි මේ කාත් එක්කවත් පෞද්ගලික අමනාපයක් නැහැ. පාර්ලිමේන්තුවටයි මුදල් බලය තියෙන්නේ. අපිට එයයි දැනුම් දෙන්න තිබ්බා. මොකද 20, 21, 22 මුදල් කමිටුවේ සභාපතිකම කරුවේ ආණ්ඩුවේ අය. ඒක විපක්ෂයට දෙන්න තිබ්බේ. අපිට දෙන්න නැතුව ආණ්ඩුවේ මන්ත්‍රීවරයෙකුට දුන්නා. ස්ථාවර නියෝග අත්හිටවලා මහා බැංකුවයි මුදල් අමාත්‍යාංශයයි ගරු නියෝජ්‍ය කතාරයකට මේක හැංගුවා. රට බංකොලොත් කියලා හැංගුවා මේ අවුරුදු 3ක්. ඒකයි මගේ ප්‍රශ්නේ. කවදද ඒක එළිදරව් වුණේ? හෙලිදරව් වුණේ ගරු නියෝජ්‍ය කතාරයකටනේ දහසක් මතකදී මැයි මාසේ 2022 මහා බැංකුවේ ප්‍රධානියල් ආවා අපිට දේශකයක් දෙන්න. ඒ දේශකයක් දෙන්න ආවහම මම හැව්වා කොච්චර තියෙනවද කියලා සංචිතේ. මොකක්ද එතුමා කිව්වේ? Only $20 million. එහෙම කිව්වට සෙන්ට්‍රල් බැංක් නිවුස්ලෙටර් එකේ තියෙනවා $2.5 billion. නිවුස්ලෙටර් එකේ තියෙනවා 2.5, මෙතුමා කියනවා only $20 million කියලා. එදා තමයි අපි දැනගත්ත රට බංකොලොත් කියලා. ඕඩර් ප්ලීස්. මුලාසනය සඳහා ගරු ඉම්රාන් මහරුප් මන්ත්‍රීතුමා. ඒ තර්කය මහා බැංකුවේ නිලධාරි කෙනෙක්වත් මුදල් අමාත්‍යාංශයේ නිලධාරි කෙනෙක්වත් කිසිම දවසක මේ පාර්ලිමේන්තුවටවත්
එහෙම නැත්නම් පුවත්පත් සාකච්ඡාවක් හරි තියලා කිව්වේ නැහැ රට බංකුලොත් කියලා. ඒකල විශාල වැරද්දක් කෙරුවේ. ඇත්ත වශයෙන්ම ගරු මුදල් ලැබෙතුමා එයා දඬුවම් කරන්න තිබ්බා. දැන් තමුන්නාතලා මොනවද කරලා තියෙන්නේ? මේ මහා බැංකුවේ නිලධාරීන් හැම ආණ්ඩුවත් එක්කම යම් දේවල් කෙරුවා. අපි ඒවා විතර කතා කරන්න ඕනේ. එම නිසා මේ දේශපාලනයට සම්බන්ධ වෙල හැංගුවා. එයා හැංගුවා. දැන් මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමාගේ පෙන්වා දී බංකොලොත් වෙන්න කලින් පෙන්වා දුන්නද? බංකොලොත් උරයි පස්සේ යම් ඒගොල්ලෝ පෙන්වා දෙන්න පටන් ගත්තා. දැන් එතුමා මට හිනාගේ එතුමා කියලා තිබ්බා මගේ භාර්යාව විතරයි දන්නේ මගේ මානසික තත්ත්වය කියලා. රට බංකොලොත් වේගෙන යනවා මගේ භාර්යාව විතරයි මගේ මානසික තත්ත්වය දන්නේ කියලා. භාර්යාවට කියලා වැඩක් නෑනේ රටට කියන්න ඕන. රටට කියන්න ඕන. වර්තමාන මහා බැංකුවේ අධිපතිතුමාවත් මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමාවත් කිසිම දවසක රටට හෙළිකරුවේ නෑ. පාර්ලිමේන්තුවට හෙළිකරුවේ නෑ. රට බංකොලොත් කියලා. දැන් තමුන්නාතලා මොකද්ද කරලා තියෙන්නේ? මේ ගරු සභාපතිතුමනි, I want your attention. දැන් මහා බැංකුවේ තාම චාරිත්‍ර දන්නේ. මංග පුතුමා මේක හොඳින් අහගෙන ඉන්න. දැන් මහා බැංකුව බංකොලොත් වෙන එක හැංගුවා. කවුරුවත් පාර්ලිමේන්තුවේ කවුරුවත් කිව්වේ නැහැ පුතුමා දන්නවනේ. දැන් මේගොල්ලෝ මොකද්ද කරලා තියෙන්නේ? මේ බංකුල රට බංකුවලත් කරපු මහා බැංකුවේ නිලධාරීන්ට 70%ක පඩි වැඩි දීලා 70%ක you have increased their salary by 70%. කොහොමද කරන්නේ? මම ලයිට් එක කියන්න බට වෙලාවක් දැන් මේගොල්ලෝ තමයි මහා බැංකුව තමයි ඇවිල්ලා කියන්නේ පටිතදි කරගන්න ස්ටාෆ් එක අඩු කරගන්න බුළු රටටම උපදෙස් දෙන්නේ ඒගොල්ලෝ. ගරු සභාපතිතුමනි, නියෝජ්‍ය අධිපති ඔහුගේ වැටුප මේ මහා බැංකුවේ 7,12,000කින් වැඩි කරලා තියෙනවා. ගරු සීමලපිට ඇවිත්තුමා, I am speaking to you, the minister. Please don't disturb me. නියෝජ්‍ය අධිපතිගේ පදිය 7,12,000කින් වැඩි කරලා තියෙනවා. ඒක හරිද? ගරු ඇමතුමා, මේ වෙලාවේ ගරු සභාපතිතුමනි, කවුරුත් අඩුම පඩියකට රට වැඩ කරන්න පුළුවන් නම් හොඳයි. හැබැයි තින් ලෝකෙ හැමතැනකම මහා බැංකුවල වැටුප් තලය හුඟක් ඉහළයි. ඒකට හේතුව තමයි ඉතාම මේ ඉහළ ගණයේ ආර්ථික විද්‍යාඥයින් මෙතන රඳවා ගන්න අවශ්‍ය නිසා. දැන් අපි බැලුවොත් මං හොයලා බැලුවා 2022-23 කාලේ මහා බැංකුවේ ඉන්න සේවක සංඛ්‍යාවෙන් 99% දෙනෙක් ලංකාව අතහැරලා ගිහිල්ලා තියෙනවා. මේ ඔය සාමාන්‍ය ශ්‍රේණියේ ඉන්න 1000කට ආසන්න ප්‍රශ්න, කියන්නේ 10%. ඉතින් ඔවුන්ට අවුරුදු 3කට වතාවක් තියෙනවා මේ සාමූහික ගිවිසුමකින් වැටුප් වැඩි කරගෙන. අපි ඒ වැටුපත් වැඩි කරන්නේ නැතුව මේ වෙලාවේ සේවය කරනවා නම් හොඳයි. ඉතින් එවැනි පසුබිමක් තුළ මහා බැංකුවට තියෙන ස්වාධීන අයිතියක් හැටියට තමයි මේක සිද්ධ වෙලා තියෙන්නේ කියන එක මම පැහැදිලි කරන්න අවශ්‍යයි. නමුත් මම කියන්නේ රටේ සියලු දෙනාට මම අමාරුයි. අපිට පුළුවන් නම් හොඳයි අඩුවට වැඩ කරන්න. හැබැයි එහෙම රටක් නෙවෙයිනේ මේ. ඒ නිසා අපිට දැන් විවිධ පාර්ශ්වයන් මේ ඒ වෙනුවට මේ ආදේශන නොමැති රාජකාරි සඳහා අපිට යම් යම් විශේෂ තා දක්වලා මේ ඕන් රඳවා ගන්න අපේ රටේ වෙලා තියෙනවා. ඒක තමයි தත්ත්වය. කතා කරනවා. මෙතුමා කියනවා මේ මහා බැංකුවට විශේෂ දක්ෂතා තියනයි කියලා. මේගොල්ලෝ බංකොලොත් කිරුවේ රට. මොකද්ද මේ විශේෂ දක්ෂතාවය? ඔබතුමාට තියෙනවා ඊට වඩා හැකියාව. මේගොල්ලෝ අවුරුදු තුනක් බුදීගෙන හිටියා.
එක්කෙනෙක්ගේ පඩිය මේ මන්ත්‍රීවරු කරුණාකරලා මේක අහගෙන ඉන්න. හත් නියෝජ්‍ය අධිපතිගේ පඩිය ලක්ෂ 7 ඉඳලා $16,00,000 වැඩි කරගෙන. මේ වගේ දිග ලයිස්තුවක් තියෙනවා. කාර්යාල කාර්ය සහායක ගේ පඩිය 70,000 දාගි වැඩි කරගෙන. මං ගරු ඇමෙතුමා මං ඔබතුමාට කියන්නේ එහැට බලයක් නැහැ. පොඩ්ඩක් මං කියන්නේ ඒ අය කොලේ වල වැඩ කරලා තියෙන්නේ. මෙන්න මේක දෙන්න ගරු ඇමෙතුමාට දෙන්න. මං ගරු ඇමෙතුමාට පැහැදිලි කරන්න. දැන් ඉංග්‍රීසි පදතේ තියෙන මෙහෙම notwithstanding anything to the contrary in any other written law. ඒ කියන්නේ වෙන මොනම නීතියක ලිඛිතව තිබ්බත් the governing board may appoint, remove employees of the central bank and may prescribe by rules regarding the remuneration. හරි මේ ඉංග්‍රීසි එකේ තියෙනවා notwithstanding anything to the contrary in any other law. සිංහලකේකද සිංහලකේ තියෙන්නේ පාලක මණ්ඩලය විසින් මහා බැංකු සේවා නියුක්තියන්ගේ පත්කිරීම ඉවත් කිරීම කළ හැකි අතර ඔවුන්ගේ පරිශ්‍රමික ඇතුළු ඔවුන්ගේ සේවා නියුක්ති නියම කොන්දේසි නිශ්චය කරන්න පුළුවන්. බට් පාර්ලිමේන්තුවට එන්න ඕන. සිංහලකේ අධිකරණය ගණගන්න සිංහලකේ නෑ වෙන නීතියක කුමක් තිබ්බත් කියලා. සිංහලකේ නෑ. එම නිසා මම ඔබතුමාට කියනවා මේක නීති විරෝධී නීති විරෝධී ගේමක්. මේක වහව නවත්තන්න. ගරු ඇමතුමා මෙතුමා ඉතා වැදගත් කරුණක් පෙන්ලා දෙන්නේ. නමුත් මහා බැංකුවේ ස්වාධීනතාවය අපි පසුගිය වර්ෂයේ පනතකින් තවත් ශක්තිමත් කරා. ඒ අනුව මහා බැංකුවේ තියෙන මේ ගිවිසුමක් අනුව වසරෙන් වසර තුනෙන් තුනට මේ වැඩිවීම කරන්නේ පාලක මණ්ඩලයට ඒක තීරණය කරන්න අයිතියක් තියෙනවා. හැබැයි මහා බැංකුවේ මේ පඩි ගෙවන්නේ අපේ ඒකාබද්ධ අරමුදලෙන් නෙවෙයි, ඔවුන්ගේ ගිණුමෙන්. ඒ නිසා මම මේ කියන්න යන්නේ මේ තියෙන කාරණා පිළිබඳ. හැබැයි එවැනි ස්වාධීනත්වයක් මහා බැංකුවට තියෙනවා. ඉතින් ඔබතුමා පෙන්වා දෙන කරුණු මේ අපේ මේ විපක්ෂයේ සංවිධායකවරයා හැටියට ඔබතුමා පෙන්වා දෙන කරුණොත් මම මේ පරිශීලනය කරන්න බලාපොරොත්තු වෙනවා. බොහොම ස්තුතියි. ගරු සභාපතිතුමනි, මේ ස්වාධීනත්වය කියන්නේ මේ පාර්ලිමේන්තුව මග හැරීම නෙවෙයි, පුදුම දෙයක්ද? ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චයකාරවරුගේ පඩිය පව අපි අනුමත කරනවා. එතකොට මහා බැංකුවේ නිලධාරීන්ගේ පඩිය මේව 70%ට වැඩි කර ඒගොල්ලන්ට පුළුවන් ඒක ගණනය කරන්න. නමුත් පාර්ලිමේන්තුව අවසරය වුණ බලන්න සිංහලකේ නෑ ගරු ඇමතුමා. ලිඛිත නීතියක ගරුතුමා තව විනාඩි දෙක කාලයක්. I will take 3 minutes. සිංහලකයි ඉංග්‍රීසි එකයි වෙනස්. ඉංග්‍රීසි එක අඩුව පුළුවන්. නමුත් අධිකරණය ගණකන සිංහලක ඉංග්‍රීසි එකේ තියෙන notwithstanding anything to the contrary in any other written law. ඒක ඉංග්‍රීසි එකේ තියෙන ඔබතුමත් ලෝ කෙනෙක්ද? එතකොට නමුත් සිංහල එකේ ඒක නෑ. මේ අය කොලේ වල ඔබතුමලව රවට්ටලා මේ වැඩේ කරලා තියෙන්නේ. මේක නීති විරෝධී ගෙවීමක්. තමුන්ලාසෙලා මේක නැවතු නැත්නම් අපි ඉදිරියේදී මේ මුදල ඒ අයගේ ගාය කරනවා. ඔබතුමා ගන්න නීතිපතිගේ උපදෙස් මම අවංක ඔබතුමාට කියන්නේ. මේගොල්ලෝ කොලේ වහලා මොකද අවුරුදු 3ක් ඒගොල්ලෝ කොලේ වැහුවා. රට බංගලොත් ඉව ගැන පාර්ලිමේන්තු එකටවත් කෝප් එකටවත් පිරේස් කමිටි එකටවත් කිව්වේ නැහැ. ඒගොල්ලෝ කොහොමද ගැලවුකාරය වෙන්නේ? ඒගොල්ලෝ කොහොමද ඒගොල්ලගේ පඩි අඩු කරන්න තිබ්බේ? ඒගොල්ලගේ පඩි අඩු කරන්න තිබ්බේ. මං දැක්ක මහා බැංකුව අධිපතිතුමා කියනවා මම කිව්වේ නැහැ රට බංගලොත් කියන බංකුවේ නැහැ කියවන්න බෑ කියන කරු. හැරෙන හැරෙන පැත්තට දිව දෙකේ කතා.
ya, mian dua tekat pada kerua, main deraja bangsa tekat pada kerua, ekene main deraja bangsa tara mati kawan di lehari, mang butuh bar kiri doa, dan mir, bank kue, maha bank kue, mihin padi, padi kerja dapur luar raja saya pakai, itu bakal ya wasan ai, al tek tu raja saya pakai lagi padi, silu raja saya pakai kiri deh ilan ni, arabe. Wajib urutik ya tispanda hilu, anti pelikolik buat dekempang buat dek, api dekempang buat settle nak kira, karu api sahukya betul wajib doa, dunia, mereka lop pad, niyoji anti putih ke padia laksa hataki beri kerja, palyaan itu hatai, pagi beri kerja, hatari beri kerja, mahasa ke padia, mati belaan mereka kian. Mangga butuh barang pinjam tak dengin nang. Mangga butuh aje gahana meja itu meh budala lebi utuh dah. Meja ini apa dia ada pelita di kerja anda kira? Apa staff yang liungin orang staff yang kadu kerja anda? Pelita ini mana bagi la? Hemat anda mana liungar no? Itu orang bawa butuh barang awasan orang yang kian ni. Itu orang begal orang orang ini pension ni kahat agan nak pulau. Dah selesa di kerana artikel itu, W D Lakshman itu, Kabral itu, ikut lu berdiri karya una, ikut lu Central Bank ini, ikut hidup katni. Itu kota, AI manusia kami, muli kai tiwa sih kami, ulangan dekiri wakila, selesa di kerana tiga dua dunia, dan garu kami tu ba. Dan AI dat me wasiye dene ada. Sesa di kerana tiga dua kabral tay, W D Lakshman tay, artikel tay itu virudho dino. Dan me obutwa kini vidhi ada wisrama kia ayat. Di mana orang vidhi ada, beri kerjaan dia pulau. Mang obutwa kini wa. Untuk padia determine kerana niscaya kerana idea tienno. Habis ke parlimen tu rendu no. Parlimen tu rendu tu kerana apa? Ego lagi pudgal itu salah juga. Pudu benda kok, mana kau itu katanya selesa di kerana hati no. It has to come to parliament. Iti parlimen tu idea pawa dengne pa. Apa tu bah niati betul ke? Apa dia sarang? Muka tu Inggris ekai, Singapore ekai, Venus, Singapore ekai tapi niati pelikar ni kira, mami awak tadi betul kan?